සම්පුවත් ලැබසිනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් සම්පුවතක් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍ය ධුරයේ දියුරුම් දිව ප්‍රකාශයට පත් කිරීමත් සමග කොළඹ කොටස් වෙළඳපොලේ ගනුදෙනුවල කැපිපෙනෙන ඉහළ යමක් පෙන්වුම් කරනවා ඒ අනුව කොළඹ කොටස් වෙළඳපොලේ සමස්ත කොටස් නිලදර්ශකයේ අගය 3.17% වර්ධනයක් පෙන්වුම් කළා මේ අතර එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ අද සවස 6:30ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඉදිරියේ දියුරුම් දීමට නියමිතයි අග්‍රාමාත්‍ය ධුරයේ දියුරුම් දීමෙන් අනතුරුව මහා සංඝරත්නයේ ආශිර්වාදය ලබා ගැනීම සඳහා නව අග්‍රාමාත්‍යවරයා කොල්ලපිටිය වාලුකාරාම විහාරස්ථානයට යාමට නියමිතව තිබෙනවා ඉන් අනතුරුව ඔහුසක් ගංගාරාම විහාරස්ථානයට යාමටත් නියමිත බවයි වාර්තා වන්නේ මෙවන විටත් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහට පාර්ලිමේන්තුවේ අසරේ 130කට ආසන්න බහුතර මන්ත්‍රීවරු සංඛ්‍යාවකගේ සහයෝගය හිමි වී ඇති බවයි වාර්තා වන්නේ. ඒ අතුරින් බහුතරයක් මන්ත්‍රීවරුන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ නියෝජනය කරන්නන් වන අතර සමගි ජනබල වේගයේ පක්ෂයෙන්ද මන්ත්‍රීවරුන් 25කට ආසන්න සංඛ්‍යාවක් නව අග්‍රාමාත්‍යවරයාට සහයෝගය පළ කිරීමට එකඟ වී තිබෙනවා. මේට අමතරව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ පැවති රජයෙන් බිඳියා ස්වාධීන කණ්ඩායම 11 පිලේ මන්ත්‍රීවරුන් පිරිසකගේ සහ දෙමළ ජාතික සංධානයේ මන්ත්‍රී කණ්ඩායමක සහයෝගයද රනිල් වික්‍රමසිංහට ලැබී ඇති බවයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරන්නේ. මෙවැනි සම්පුවත් ලදසිනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.